හොඳයි. මින් නිවැරදි පිළිතුර, නිවැරදි වාක්‍ය වන්නේ මින් කුමක්ද? අංක 1 වාක්‍යයේද අංක 2 වාක්‍යයේද? මේ පාඩම ඔබට ගෙන්නේ එන්නේ adverb of manner පාඩමින්. බලන්න පද රටාව අනුව මින් නිවැරදි පද රටාවක් තිබෙන්නේ අංක එකෙහිද අංක දෙකෙහිද යන්න සඳහන් කරන්න. මෙන්න බලන්න අංක 1, I don't remember that evening very well. අංක 2, I don't remember that evening very good. මේ වාක්‍ය දෙකෙන් adverb of manner හරියට යොදලා තියෙන්නේ අපි කුමන වාක්‍යයේද බලන්න. හොඳින් හිතන්න බලන්න. කොයි වාක්‍යෙද නිවැරදි? අංක 1ද අංක 2ද? මේ නිවැරදි පිළිතුර වන්නේ අංක 1, I don't remember that evening very well. අංක 1 නිවැරදි පිළිතුර වන්නේ.